ඕනි පළ දෙනකල් කියන කර්මේ ඒ ධර්මේ පසුතැවීමක් නෑ උඹ යනකොට දවසට මරණේ. උඹ ගේම ගහලා නම් හරිනේ. උඹ ගේම ගහලා නම් හරිනේ. ඉවසීමක් නෑ. ඒ කෑල්ල හදලා. ධර්මේ අත්හරින්න හිතුණත් අල්ලන් ඉන්න ඕනි පළ දෙනකල් කියන කර්මේ ඒ ධර්මේ පසුතැවීමක් නෑ උඹ යනකොට දවසට මරණේ. උඹ ගේම ගහලා නම් හරිනේ. උඹ ගේම ගහලා නම් හරිනේ. ඉවසීමක් නැත්තම් දාගනි නව. ඒ තියෙන ලෙවල් එකට අඩුවෙන් ප්‍රොඩක්ෂන් එකක් මෙයාලා කරයි කියලා කවදාවත් හිතන්නේ නෑ. හැංගෙන්නේ. අඩෝ ඒ ෂොට් එක. ඒ පරදින්නේ නවතින්නේ හැංගෙන්නේ. ඒ ෂොට් එක හදලා නේ. අරගෙන ඒ වචන ඇතිවීම නැතිවීම කියන එක කී පාරක් එතන පොයින්ට් කරනවාද? ඒ කියන්නේ ඒ බාස් දෙක තුන ඇතුළත ඔයාගේ ලිල් බීට් කියන ටැග් එක බලාපොරොත්තු වෙනවා තව ගොඩක් ආටිස්ට්ලාගෙන් අපිට අහන්න ලැබෙයි කියලා අනිවාර්යෙන් ඉස්සරහට යන්න. මික්ස් එක ගැන කතා කරන්න දෙයක් නෑ. ඩොක්ටර් BS කිං කියන්නේ දැන් සාමාන්‍යයෙන් සින්දුවක් කරන මනුස්සයෙක්ට ආටිස්ට් කෙනෙක්ට මේ වගේ සින්දුවක් බලන්න වරදින්න හයිය වෙන්න. එයාගේ හුක් එක.